ඉන්නේ සුදු වලිගේ ඇත්තන්ගේ සාම්ප්‍රදායික වැදි නිවසේ. මැටි වලින් තනලා තියෙන්නේ හරිම සරල චාම් නිවසක්. සුදු වලිගේ ඇත්තෝ අපේ ප්‍රේක්ෂකයන්ට ඇතුළත පොඩ්ඩක් බලා ගන්න පුළුවන් වෙයිද? කම්බෝජ. එන්න බොජ්ජ. සුදු වලිගේ ඇත්තෝ මොකක්ද ඒ සද්දේ? ආ Netflix බොජ්ජ. අර කවුද? ආ වයිෆි පොජ්ජ. ඔයි කපනවා පොජ්ජ. ඔව් අපි හායි. හායි. ඇත්තටම කුඩා නිවසක්, හැබැයි මේකේ තියෙන මේ පොඩි ඒරියා එකේ සෑහෙන දෙයක් කරලා තියෙනවා වගේ. මේ කවුද සුදු වලිග ඇත්තෝ? ආ මේ තමයි ඉන්නේ අපේ කැකුලා පොජ්ජ. කැකුලා. ඒ කියන්නේ පුතා. මෙයාගේ නෙමෙයි, හැබැයි කලින් එක්කෙනාගේ තමයි පොජ්ජ. රයිට්. පුතා මොනවද වැඩියෙන්ම ටීවී එකේ බලන්න කැමති? Squid Game. වනවදුලේ වසන්තේ.